මේ තියෙන්නේ නෝමල් ෂිපර් පුට් එක. ඒ කියන්නේ සාමාන්‍ය ෂිපර් මහන්න පාවිච්චි කරන පුට් එක. සාමාන්‍ය ෂිපර් මහනවට අමතරව ළඟින් අයිනෙන් මහන්න අවශ්‍ය දේවල් මහන්නත් මේ පුට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ පුට් එකේ වර්ග දෙකක් එනවා. සාමාන්‍ය යකඩ යට කොටසක් තියෙන පුට් එක සහ ටෙෆ්ලොන් පුට් එක විදියට. ටෙෆ්ලොන් පුට් එක පාවිච්චි කරන්නේ ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් ලෙදර් රෙක්සින් ඒ වගේ අදින්න අමාරු දේවල් මහන්න. හැබැයි සමහරක් අය ඉන්නවා රෙදි මහන ගොඩක් ටෙෆ්ලොන් එකක් පාවිච්චි කරනවා. සමහරක් අය ඉන්නවා ලෙදර් රෙක්සින් මහනවා යකඩ පුට් එකකින්. ඒක එක එක්කෙනා හුරු වෙලා තියෙන විදිය සහ කැමැත්ත. ඉතින් මේ ෂිපර් පුට් එකේ සයිස් වල පොඩි පොඩි වෙනස්කම් එක්ක සහ හැඩේ පොඩි පොඩි වෙනස්කම් එක්ක මාකට් එකේ මිලදී ගන්න තියෙනවා. විශේෂයෙන් වර්ග දෙකක් විදිහට ටෙෆ්ලොන් එක සහ මෙටල් එක ගන්න තියෙනවා. කාට හරි අවශ්‍යයි නම් මේක මිලදී ගන්න NP Lanka එකෙන් මිලදී ගන්න පුළුවන්. නම්බර් එක වීඩියෝ එකේ දාලා තියෙනවා. කතා කරන්න නෙවිල්ට. නෙවිල්ගෙන් ඕගොල්ලන්ට පහසු මිලට මේ පුට් එකත් මිලදී ගන්න පුළුවන්..